අපගේ සියලුම ගනුදෙනුකාර භවතුන්ට විශේෂ දැනුම් දීමක්. රජයේ නව නීතියට අනුව පැරණි වෛද්‍ය නිර්දේශ හෝ හිස් බෙහෙත් කාඩ්පත් සඳහා බෙහෙත් නිකුත් කරනු නොලැබේ. මේ ඔබව අපහසුතාවයට පත් කිරීමට නොව ඔබගේ සෞඛ්‍යය ආරක්ෂා කිරීමට ගත් තීරණයයි. පැරණි වෛද්‍ය නිර්දේශ හෝ නිර්දේශයකින් තොරව බෙහෙත් කාඩ්පත් භාවිතා කර ඖෂධ දිගින් දිගටම ලබා ගන්නා විට රෝගී තත්ත්වය වෙනස් වී තිබිය හැකි. බෙහෙත් මාත්‍රාව වැරදි විය හැකි. නව බෙහෙත් සමග අහිතකර ප්‍රතික්‍රියාවන් ඇතිවිය හැකි. බරපතල අතුරු ආබාධ ඇතිවිය හැකි. රෝගය වැඩිවීමට හෝ සුව නොවීමට හේතු විය හැකි. ප්‍රතිජීවක ඖෂධ අවභාවිතයෙන් ප්‍රතිජීවක ප්‍රතිරෝධීතාවය ඇතිවිය හැකි. එමෙන්ම ඔබට සමහර රෝගී තත්ත්වයන් සුව කිරීමට ඖෂධ නොමැති වී යාම නිසා ජීවිත හානියට පවා මුහුණ දීමට සිදුවේ. ඔබගේ ජීවිතය ආරක්ෂා කිරීම සඳහා අප වෘත්තීමය හා නීතිමය වගකීමක් දරයි. එනිසා ඖෂධ ලබා ගැනීමේදී වලංගු වෛද්‍ය නිර්දේශයක් අත්‍යවශ්‍ය වේ. කරුණාකර වෛද්‍යවරයෙකු හමු වී වලංගු වෛද්‍ය නිර්දේශයන් සමග පැමිණීමට කාරුණික හා බුද්ධිමත් වන්න. ඔබගේ අවබෝධය සහ සහයෝගය සඳහා ස්තුතියි. ඖෂධ ලබා ගැනීමේදී වලංගු නිර්දේශය ඔබව ආරක්ෂා කරයි. KMG සුව සේවා ෆාමසි..